හායි මිනාසන් කොනිචිවා. ඉතින් මම ඔයාලගේ නිල්වලා සෙන්සේ. අද ඉතින් මේ අපි දුවල දුවල යන්නේ අපේ NCL Language Center අපේ ආයතනයෙන් ශිෂ්‍ය වීසා යටතේ ජපානයට ලක්ෂ 10ක ශිෂ්‍යත්ව වැඩසටහන යටතේ යන ජනිත් සන් සහ අශිනි සන් එක තමයි අපි අද කටුනායක එයාපෝට් එකට ආවේ. එයාලගේ ජපන් හීනය, සකුරා හීනය ගැන දැකපු ඒ හැම බලාපොරොත්තුවක්ම අද ඉෂ්ට වෙලා ඒ දෙන්න ජපානයට යන්න තමයි හදන්නේ. ඉතින් ගුරුවරයෙක් විදියට මට මගේ ජීවිතේ සතුටුම දවස් තමයි මේ එන්නේ. මොකද දරුවෙක්ට උගන්වන්න එයාලගේ ජීවිත හරි ලස්සනට පාට කරගන්නවා දකින්න ආසාවෙන් තමයි ඉතින් අපි. විශේෂයෙන් මතක් කරන්න ඕනේ NCL Language Center අපේ ආයතනයේ සමිත් ජයසිංහ සර්, සිතාර සෙන්සේ, නදුනි සෙන්සේ ඇතුළු කාර්ය මණ්ඩලය අපි හැමෝගෙම එකතුවෙන් එයාලා එයාලගේ හීන හරි ලස්සනට මහන්සි වෙලා පාට කරගත්තා. ඉතින් ඔයාලගෙත් ජපන් හීනය හැබෑ කරගන්න ඕන නම් ඔයාලට අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. අපි ශිෂ්‍ය වීසා, SSW visa, ඒ වගේම ට්‍රේනින් වීසා මේ හැම වීසා එකක්ම අපි කරනවා. එතකොට ඔයාලට හිතේ විශ්වාසයක් තියාගෙන හරි ලස්සනට අපිත් එක්ක ඔයාලගේ සකුරා හීනය පාට කරගන්න පුළුවන්. ඉතින් හරි සතුටින් ඒ අයගේ හීන පාට කරන් එයාලා ඔන්න ඔය විදියට තමයි ජපානය වෙත යන්න ලෑස්ති වුණේ. ඉතින් මම සුබ පතනවා හැමෝගෙම ජපන් සිහිනය ඉක්මනින් සැබෑ වෙන්න කියලා.